වන්නි මෙහෙයුමේ වවුනියාව හා මන්නාරම යුද පෙරමුණු දෙකෙහිම කේන්ද්‍රය ලෙස සැලකෙන පෙරියමඩු ගම්මානයයි මේ. පෙරියමඩු වලට ඊශාන දෙසින් වෙඩිතල් තිවුඩ, උතුරෙන් මල්ලාවි හා තුනුක්කායි ගම්මානද පිහිටා තිබෙනවා. මේ පෙරියමඩු ගම්මානය කියලා කියන්නේ මුලතිව් සහ වවුනියාව දිස්ත්‍රික්කයේ දිස්ත්‍රික් සීමාව. අපිට දැන් හැකියාව ලැබිලා තියෙනවා මේ පෙරියමඩු අත්පත් කර ගැනීමත් සමගම මුලතිව් බටහිර දෙසට ඇතුල් වීමට. ඒත් සමගම 57 වන සේනාංකයේ බට පිරිස් වන අපි සහ මන්නාරමෙන් උතුරට පැමිණි 58 වන සේනාංකයේ බට පිරිස් සමග අපිට එකතු වීමට හැකියාව ලැබුණා. මේක මේ යුද ඉතිහාසයේ සුවිශාල වූ ජයග්‍රහණයක්. දැන් අපිට හැකියාව ලැබිලා තියෙනවා මේ 58 වන සේනාංකය සහ 57 වන සේනාංකයේ බට පිරිස් වලට එකතු වෙලා අපේ පිරිස් බලය සහ අපේ වෙඩි බලය එකතු කරලා ත්‍රස්තවාදීන්ට දැඩි ප්‍රහාර එල්ල කිරීමට. පෙරියමඩු සිට ඉදිරියට ගිය 57 වන සේනාංකයේ බට පිරිස් කිරන්දිකුලම් ගම්මානයේ බලය මේ වන විට මුළුමනින්ම තහවුරු කරගෙන LTTE රැඳී සිටි කඳවුරු රැසක් හා මෝටාර් ප්‍රහාරක මධ්‍යස්ථානයක්ද යුද හමුදාව ඊයේ විනාශ කළා. මල්ලාවි තුනුක්කායි වෙඩිතල්තු ප්‍රදේශ වෙත වන මාර්ග පද්ධතියේ බලයද යුද හමුදාව තහවුරු කරගනිමින් සිටිනවා. LTTE සකස් කර තිබූ මාර්ග බාධකද යුද හමුදාව බිඳ දැමුවා. පෙරියමඩු ගම්මානයට බටහිර සිට උතුර දක්වා මුහුණලා ඇත්තේ පූනරීන් මාර්ගයයි. ඊට යාවන පෙරියමඩු වෙඩිතල්තු මාර්ගය ආසන්නයේ සකස් කර ඇති LTTE ආරක්ෂක වැට 58 වන සේනාංකය ඊයේ බිඳ දැමුවා. ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ නව වෙනි ප්‍රහාරක MI24 helicopter බලගණයේ ප්‍රහාරක යානා හතරක්ද LTTE ආරක්ෂක වැටට ගුවනින් ප්‍රහාර එල්ල කළා. යුද හමුදා බටපිරිස් මේ ආසන්නයේ වූ LTTE මහා පරිමාණ බංකර හතක් විනාශ කළ අතර ප්‍රහාර වලින් එහි රැඳී සිටි LTTE සාමාජිකයන් 17 දෙනෙක් මරුමුවට පත්ව තිබෙනවා. මියගිය LTTE සාමාජිකයන්ගේ නම්ද LTTE පණිවිඩ හුවමාරු මගින් තහවුරු කරගෙන මේ ප්‍රහාර වලින් LTTE තවත් සැලකිය යුතු සාමාජිකයන් පිරිසක් බරපතල තුවාල ලබන්නට ඇතැයිද යුද හමුදාව විශ්වාස කරනවා. අද දිනේත් LTTE බංකර පද්ධති බිඳ දමමින් පාබල සේනාංක වෙඩිතල්දිව් දෙසට ඉදිරියට ඇදුනා. රූපවාහිනී සමන් කුමාර රාමවික්‍රම, චිරන්දිකුලම් සිට. ත්‍රස්ත ග්‍රහණයෙන් යුද හමුදාව මුදා ගනු ලැබූ පෙරියමඩු රෝහලයි මේ. පෙරියමඩු, පාලම්පිඩ්ඩි, චිරන්දිකුලම් ඇතුළු අවට ප්‍රදේශවල ජනතාව වෙනුවෙන් රජය මේ රෝහල පිහිටුවනු ලැබුවේ 1974 වසරේ. ජනතාවගේ සෞඛ්‍ය අවශ්‍යතා පසෙකලා LTTE රෝහල ඔවුන්ගේ තුවාලකරුවන්ගේ ප්‍රයෝජනයට ගෙන තිබෙනවා. LTTE ප්‍රදේශයෙන් පලා යද්දී රෝහලේ ඖෂධ හා වෛද්‍ය උපකරණ කොල්ල කා ඇති අතර තවත් විශාල ඖෂධ තොගයක් විනාශ කර තිබෙනු දැකගත හැකියි. සාමාන්‍ය ජනතාවගේ සෞඛ්‍ය වෙනුවෙන් රජයෙන් නිකුත් කරපු මේ බේත් LTTE ත්‍රස්තවාදීන් කොල්ල කාලා සම්පූර්ණයෙන්ම විනාශ කරලා තියෙනවා මෙතන. මේ ආරෝග්‍ය ශාලාව සම්පූර්ණයෙන්ම LTTE ත්‍රස්තවාදීන් තමයි පරිහරණය කරලා තියෙන්නේ. මේකේ තිබ්බ ඇඳන් සම්පූර්ණයෙන්ම එක ඇඳක් ඇර අනිත් ඔක්කොම මේගොල්ලෝ අරගෙන ගිහිල්ලා තියෙනවා. මේකෙන් සාමාන්‍ය ජනතාවට කිසිම ප්‍රයෝජනයක් ගන්න බැරි වෙලා තියෙනවා. මේවා සම්පූර්ණයෙන්ම LTTE ත්‍රස්තවාදීන් තමයි මේ ආරෝග්‍ය ශාලාවේ සම්පූර්ණයෙන්ම ප්‍රයෝජන අරගෙන තියෙන්නේ. ඊට අමතරව මේක අපිට පැහැදිලිවම පේනවා ස්වේච්ඡා සංවිධාන වලින් නිකුත් කරපු බේත් විශාල තොගයක් මේක ඇතුලේ තියෙනවා. ඒවත් පැහැදිලිවම කියන්න පුළුවන් LTTE ත්‍රස්තවාදීන්ගේ ප්‍රයෝජන තමයි උදෙසා තමයි ඒවා පාවිච්චි කරලා තියෙන්නේ. ගිය වකවානුවේ බොහොම ආందోලනාත්මක හැමතැනම පැතිර ගියා මේ රාජ්‍ය ආයතන වලින් හයි ප්‍රෝටීන් එනර්ජි බිස්කට්ස් නිකුත් කිරීම සම්බන්ධයෙන් දැන් මේකෙන් පැහැදිලි වෙනවා මේවා LTTE ත්‍රස්තවාදීන්ට ලැබිලා තියෙනවා. මේක හොඳම උදාහරණය මේ බිස්කට්ස් ඔවුන්ට ලබා දීම ලැබීම සම්බන්ධයෙන්. LTTE මානව විරෝධී මෙම ක්‍රියාකාරකම් පිළිබඳ ජාත්‍යන්තර මානුෂවාදී සංවිධානවල අවධානය යොමු විය යුතු බවයි යුද හමුදාව පෙන්වා දෙන්නේ. අප. මේ සිටින්නේ 59 වන සේනාංකයේ බටපිරිස් විසින් අත්පත් කරගෙන ලැබූ LTTE 14 base නැමැති කඳවුරු සංකීර්ණයට අයත් මයිකල් කඳවුර පිහිටි ප්‍රදේශයේයි. මයිකල් කඳවුර පිහිටා තිබෙන්නේ මුලතිව් වනාන්තරයේ කිලෝමීටර් 10ක් පමණ කැලෑව තුළයි. යුද හමුදාව මේ අත්පත් කරගත්තේ සතියක් පුරා පැවති දරුණු ගැටුමකින් අනතුරුවයි. මෙහි ඉදිකිරීම් විනාශ වී ඇති ආකාරයෙන් ප්‍රහාරයේ ප්‍රබලත්වය පැහැදිලි වෙනවා. භූගත කාමර පද්ධතිය ඉදිකර ඇත්තේ පොළව තුළට අඩි 20ක් පමණ ගැඹුරින්. ඒ සඳහා ඇතුල් වන ප්‍රධාන උමං දොරටු තුනක් මෙහි දැකිය හැකියි. ඉතා ඝන කොන්ක්‍රීට් වලින් මෙය සම්පූර්ණයෙන් සකස් කර ඇති අතර ඇතුළත බිත්ති සහ බිමට ටයිල් අතුරා තිබෙනවා. මේ පළමු උමං දොරටුවයි. භූගත කඳවුරේ තවත් එක් ප්‍රවේශයක් පොළව මතු පිට පෝටිකෝවක් සහිතව සකස් කර තිබෙනවා. සාමාන්‍ය නිවසක පෝටිකෝවක් ලෙස මෙය සකස් කර ඇතත් මෙහිද ඉදිරිපස දොරටුවෙන් ඇතුල් වන්නේ භූගත නිවස්නයටයි. මෙහි බිම ටයිල් අතුරා තිබෙනවා. පෝටිකෝව ඉදිකර ඇති ආකාරය අනුව දුර සිට බලන්නෙකුට භූගත ඉදිකිරීමක හෝඩුවාවක් ලබාගත නොහැකියි. යාපද නාන කාමර සහිත මෙවන් සුඛෝපභෝගී කාමරයක් මෙම භූගත කඳවුර තුළ පවතී යැයි මතු පිටින් බලන්නෙකුට සිතාගත නොහැක්කක්. යුද හමුදාව එල්ල කළ ප්‍රබල ප්‍රහාර හමුවේ මතු පිට ඉදිකිරීම් මෙලෙස විනාශ වුවද භූගත කුටිවලට හානියක් නොවීමෙන් මෙහි ආරක්ෂිත බව හා ශක්තිමත් බව පැහැදිලි වෙනවා. භූගත කඳවුර මතු පිට පොළවේ ගස් වවා ඇති අතර ඒ අනුවද භූගත කඳවුර සැඟවී පවතිනවා. මේ තිබෙන්නේ භූගත බංකර පද්ධතියේ තුන්වන දොරටුවයි. භූගත පද්ධතියට ස්වාභාවික වාතය ලබා ගැනීම සඳහා පොළොව මතු පිට වාකුහර ඉදිකර තිබෙන අයුරු දැකගත හැකියි. සම්පූර්ණ කඳවුර අක්කර 10ක පමණ භූමියක් පුරා පැතිර පවතිනවා. කඳවුර සඳහා වෙනම ජල සැපයුම් පද්ධතියක් පොළොව මතු පිට සකස් කර තිබෙනවා. මෙහි පරිමාව අනුව අවම වශයෙන් LTTE සාමාජිකයන් 50කට ආසන්න පිරිසකට මෙහි රැඳී සිටීමට උපරිම පහසුකම් පවතිනවා. LTTE නායකයාද කලක් මෙහි රැඳී සිටි බවට විශ්වාස කරනවා. මෙවන් රහසිගත කඳවුරු තවත් විශාල ප්‍රමාණයක් මුලතිව් කැලේ තුළ පවතින බවයි යුද හමුදාව ප්‍රකාශ කරන්නේ. ඉකුත් මාසයේ මූණගම් බේස් සහ කමල් බේස් නැමැති මේ ආකාරයෙන්ම වූ භූගත කඳවුරු දෙකක් යුද හමුදාව විනාශ කරනු ලැබුවා. ප්‍රහාර එල්ලවන අවස්ථාවේ මයිකල් කඳවුරේ 70කට ආසන්න LTTE සාමාජිකයන් පිරිසක් සිටි බව ඔවුන් අතහැර දමා ගොස් තිබූ මෙම ආහාර පාර්සල් අනුව පැහැදිලි වෙනවා. LTTE සාමාජිකයන් 20 දෙනෙකු පමණ ප්‍රහාරවලින් මරුමුවට පත් වූ අතර තවත් සැලකිය යුතු පිරිසක් තුවාල ලැබූ බව යුද හමුදාව සනාථ කරනවා. මයිකල් කඳවුරෙන් ඔබ්බට වූ සෙසු කඳවුරු වෙත මේ වන විට යුද හමුදාව ප්‍රහාර එල්ල කරමින් සිටිනවා.